පන්නිපිටිය නගරයේ තියෙන 2 story luxury modern house එකකට තමයි අපි අද ඇවිල්ලා ඉන්නේ. ගෙදරට පිටතින්ම CCTV security system එකක් ෆික්ස් කරලා තියෙනවා. ඒ වගේම හවුස් එකට ඇතුළු වෙන්න රෝලර් ගේට් එකක් අපිට ලබා දීලා තියෙනවා. රෝලර් ගේට් එකට එහා පැත්තෙන් පොඩි විකට් ගේට් එකක් අපිට ලබා දීලා තියෙනවා. කාස් දෙකක් ඉතා පහසුවෙන් පාක් කරන්න පුළුවන්. ස්පේෂියස් කාර් පාක් එක තමයි මේක. කාර් පාක් එකේ ඉඳලා ගෙදරට කෙලින්ම ඇතුළු වෙන්න පුළුවන්. ග්ලාස් ඩෝර් එකක් අපිට ලබා දීලා තියෙනවා. පර්චේස් 7.75ක වර්ග අඩි 2600ක බෙඩ්රූම්ස් 4යි වොෂ්රූම්ස් 4යි. ඊට අමතරව මේඩ්ස් රූම් එකයි මේඩ්ස් වොෂ්රූම් එකයි ඩිසයින් කරලා තියෙනවා. ඒ වගේම මේ හවුස් එක ෆුලි ෆර්නිෂ් හවුස් එකක්. ටිම්බර් ෆිනිෂින් එකක් තියෙන ශක්තිමත් ඩබල් ඩෝර් එකෙන් ඇතුළු වෙද්දිම ඔබ මේ දකින්නේ ස්පේෂියස් ලිවිං ඒරියා එක. මේ ලිවිං ඒරියා එකේ ප්‍රෙස්ටිජ් ෆර්නිචර්ස් කිහිපයක් ප්ලේස් කරලා තියෙනවා. ඒ වගේම ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ කිචන් ඒරියා එකයි බෙඩ්රූම් එකයි වොෂ්රූම් එකයි ඩිසයින් කරලා තියෙනවා. විශේෂම කාරණය තමයි මුළු හවුස් එකම ෆුලි එයාර් කන්ඩිෂන් කරලා තියෙනවා. ඒ වගේම ස්ටෙයාර් කේස් එක ෆික්ස් කරලා තියෙන බ්ලැන්ක් ස්පේස් එකේ ටිම්බර් කබඩ් එකක් ඩිසයින් කරලා තියෙනවා. ඕපන් කිචන් ඒරියා එක තමයි මේක. මේ ඩ්‍රයි කිචන් එකේ ටිම්බර් ෆිනිෂින් එකක් තියෙන වෙල් එක්විප් පැන්ට්‍රි කබඩ් සෙට් එකක් ෆික්ස් කරලා තියෙනවා වගේම ඩයිනින් ටේබල් එකත් ප්ලේස් කරලා තියෙනවා. ඊට අමතරව ඩ්‍රයි කිචන් ඒරියා එකට එහා පැත්තෙන් වෙට් කිචන් ඒරියා එකකුත් අපිට ලබා දීලා තියෙනවා. ටිම්බර් වලින් ඩිසයින් කරපු ස්ටෙයාර් කේස් එක තමයි මේක. ඉතින් වැඩි විස්තර අපි ෆස්ට් ෆ්ලෝර් එකට ගිහින් බලමු. ෆස්ට් ෆ්ලෝර් එකට ඇතුළු වෙද්දිම අපිට දකින්න ලැබෙන TV lobby area එක. මේක විශාල ස්පේස් එකක්. ඒ වගේම මේ TV lobby area එකේ ලක්ෂරි ෆර්නිචර්ස් කිහිපයක් ප්ලේස් කරලා තියෙනවා ඔබට දැක බලා ගන්න පුළුවන්. මේ ලොබි ඒරියා එක එයාර් කන්ඩිෂන් කරලා තියෙනවා. ඒ වගේම ඩබල් ඩෝර් එක ඇරියාම අපිට බැල්කනි එකට ඇතුළු වෙන්න පුළුවන්. මේ තියෙන්නේ ෆස්ට් ෆ්ලෝර් එකේ තියෙන මාස්ටර් බෙඩ්රූම් එක. මේ මාස්ටර් බෙඩ්රූම් එකේ ෆර්නිචර්ස් රාශියක් වගේම ඇටැච් වොෂ්රූම් එකක් අපිට ලබා දීලා තියෙනවා. මේ තියෙන්නේ මාස්ටර් බෙඩ්රූම් එකට අමතරව තියෙන තවත් එක බෙඩ්රූම් එකක්. මේ ගෙදර තියෙන විශේෂ කාරණයක් තමයි හැම බෙඩ්රූම් එකකටම බැල්කනි ඒරියා එකක් අපිට ලබා දීලා තියෙනවා. හැම වොෂ්රූම් එකකටම හොට් වෝටර් ගීසර්ස් ෆික්ස් කරලා තියෙනවා. මං දැන් ඇතුළු වෙන්නේ රූෆ් ටොප් ඒරියා එකට. ෂා මාරම වයිබ් එකක් තියෙන්නේ. ගෙදර හැමෝටම නිදහසේ සැනසිල්ල කාලය ගත කරන්න පුළුවන් විශාල රූෆ් ටොප් ඒරියා එකක් තමයි මේක. ඒ වගේම මේ රූෆ් ටොප් එකේ බාර් ඒරියා එකක් අපිට ලබා දීලා තියෙනවා. ඊට අමතරව විශේෂ කාරණය තමයි well equipped gym area එකක් මේ රූෆ් ටොප් එකේ ෆික්ස් කරලා තියෙනවා. පන්නිපිටිය නගරයේ ලක්ෂරි රෙසිඩෙන්ෂල් ඒරියා එකක පිහිටලා තියෙන ලයිෆ් ඩ්‍රීම් එක ඔයාගේ කරගන්න කැමති නම් දැන්ම ට්‍රාන්ස්කෝ ප්‍රොපර්ටිස් අමතන්න.